Ya vi que estás aquí, tan cerquita de mí, y me hacía falta, porque la última vez que vine tú no estabas, baby. Oh, vamos a tomar toda la noche, mujer, te invito a bailar hasta el amanecer. Tú quieres jugar y no quieres perder, vamos a bailar, quiero verte mover lento, hasta que el llanto solo junte nuestros cuerpos. Lento, yeah. Vamos a tomar toda la noche, mujer, te invito a bailar hasta el amanecer. Tú quieres jugar y no quieres perder, vamos a bailar, quiero verte mover lento, hasta que el llanto solo junte nuestros cuerpos. Muy lento, más tarde vamos a enloquecer, y si me dejas tú serás mi mujer. Cuánto se nota que me quieres comer, por eso sé que vamos a enloquecer. Más tarde vamos a enloquecer, y si me dejas tú serás mi mujer. අයිබෝන් මදර්බෝඩ් ඉති ෂෝ channel එකට ඔයාලා වෙනද වගේම අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න මේ දවස්වල ගොඩාක්ම ජනප්‍රිය අඳුම් විලාසිතාවයක් තමයි අද අරගෙන එවිලා තියෙන්නේ. ඕවර්සයිස් ටී-ෂර්ට් එකක් කොහොමද ලේසියෙන්ම ගෙදරදීම මහගන්නේ කියලා තමයි අද ඔයාලට කියලා දෙන්න ලෑස්ති වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මට ඒකටම ගැලපෙන මේ විදිහට ලස්සන ෆැබ්‍රික් එකක් හම්බුණා. ලස්සන ෆැබ්‍රික් එක මට සප්ලයි කරේ Cloth for Sale කියන page එකෙන්. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සන බටර්ෆ්ලයි print එකක් තියෙන ෆැබ්‍රික් එකක් මිලදී ගන්න ආසයි නම් මේ page එකට යන්න ගිහිල්ලා online order කරන්න පුළුවන්. ඉතින් එහෙනම් ඉක්මනින්ම යමු වීඩියෝ එකට කොහොමද මේ වගේ ඇඳුමක් මහගන්නේ කියලා බලන්න. අපි මුලින්ම බලමු මොනවද අවශ්‍ය කරන දේවල් කියලා. අද මම 4way කියන ෆැබ්‍රික් එක තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම ඔයාලට මේ සඳහා මේ විදිහට ඇදෙන සුළු lycra single jersey වගේ ඕනෑම ෆැබ්‍රික් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ පේන ඉතිරි බරු ටිකත් අවශ්‍ය වෙන අපිට මේ ඇඳුම මහගන්න. මුලින්ම මේ විදිහට පේපර් එකක තමයි ලකුණු කරගන්නේ. ඉතින් අපිට පුළුවන් ඊට පස්සේ මේක රෙද්ද මත තියලා කපා ගන්න. මොකද රෙද්ද ඇදෙන සුළු රෙද්දක් නිසා අපිට රෙද්දෙම ඇඳ ගන්න අපහසුයි. ඉතින් මුලින්ම පේපර් එකක් අරගෙන මම මෙන්න මේ විදිහට දෙකට නමා ගන්නවා. ටිකක් දිග තියෙන්න අරගන්න. මේ විදිහට දෙකට නමා ගන්නවා. ඉතින් ඊට පස්සේ මුලින්ම මේ විදිහට හැලින්ම රේඛාවක් ඇඳ ගන්නවා. ඒ රේඛාව ආධාර කරගෙන තමයි අපි සියලු මිමි ලකුණු කරගන්නේ. ඉතින් මේ රේඛාව ඉඳන් පහළටත් ඒ වගේම මේ රේඛාව ඉඳන් ඉදිරියටත් අපි සියලු මිමි ලකුණු කරගන්නවා. ඉතින් ඔන්න මුලින්ම උරහිස මිනුම වෙන අඟල් 14 මම මේ විදිහට ටේප් එක දෙකට නමලා දෙකෙන් බෙදා ගන්නවා. ඉතින් ඒකට අපි අද මේක ටිකක් ඕවර්සයිස් ටී-ෂර්ට් එකක් මා ගන්න නිසා තවත් අඟල් දෙකමාරක් විතර එකතු කරලා තමයි ලකුණු කරගන්නේ. ඉතින් ඔයා මේ විදිහට කැමති නම් ඔයාට ඔයාගේ ඇඟේ ගන්නටම නම් ටී-ෂර්ට් එක මහන්නේ උරහිස දෙකෙන් බෙදුව මිම පමණක් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් වෙනදා අපි මේ විදිහට අපේ රැගල් උස විදිහට ලකුණු කරගන්නේ උරහිස දෙකෙන් බෙදුව මිනුමයි. නමුත් අද මම මේ විදිහට උරහිස දෙකෙන් බෙදුව මිනුමට තවත් අඟල් දෙකමාරක් එකතු කරලා උරහිස් රේඛාවේ ලකුණු කරගත්ත මිනුමම තමයි පහළට ලකුණු කරන්නේ. මොකද ඇඟට වඩා ලොකුවට මේ ටී-ෂර්ට් එක මහ ගන්න නිසා. ඉතින් ඊට පස්සේ ලක්ෂ හරහා යන විදිහට මේ විදිහට එල් හැඩය ඇඳ ගන්නවා. ඉතින් ඊළඟට අපිට පුළුවන් අත්කට හැඩය ඇඳ ගන්න. ඉතින් දැන් මම මගේ පපුවට මිනුම වෙන අඟල් 32කට තවත් අඟල් 4ක් එකතු කරලා අඟල් 36 මෙන්න මේ විදිහට ටේප් එක හතරට නමලා හතරෙන් බෙදා ගන්නවා. ඉතින් ඕවර්සයිස් ටී-ෂර්ට් එකක් නිසා තමයි මේ විදිහට වැඩිපුර එකතු කරගත්තේ. ඔයාගේ ඇඟේ ගානට මහනව නම් ඔයාට පුළුවන් ඔයාගේ පපුවට මිනුම මෙන්න මේ විදිහට ටේප් එක හතරට නමලා හතරෙන් බෙදා ගන්න. ඒ විදිහට බෙදාගත්තම ලැබෙන අඟල් 9ට මම තවත් අඟල් දෙකක් එකතු කරලා තමයි මෙන්න මේ රේඛාවේ ලකුණු කරන්නේ. ඉතින් ඔයාලට එහෙම අවශ්‍ය නැහැ. අඟලක් එකතු කරලා උනත් ලකුණු කරන්න පුළුවන්. මොකද මහන් වාස්සා බුරුල සඳහා අඟලක් තියාගත්තම හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඒ වගේම මෙන්න මේ රේඛාවේ ඉඳන් ඉහළට අඟල් දෙකකුත් ඒ වගේම මුල්ලේ සිට අඟලකුත් උඩට මේ විදිහට ලකුණු කරගෙන අත්කට හැඩය මෙන්න මේ ආකාරයට මම ඇඳ ගන්නවා. ඉතින් ඒ වගේම තමයි දැන් මම මේ විදිහට මගේ කරවට මිනුම වෙන අඟල් 12 ටේප් එක හතරට නමලා හතරෙන් බෙදා ගන්නවා. ඉතින් එතකොට මට අඟල් 3ක් ලැබෙනවා. ඒකට මම තවත් අඟල් භාගයක් එකතු කරලා මෙන්න මේ විදිහට කරපළල අඟල් 3මාරක් ලකුණු කර ගන්නවා. ඒ වගේම කර ගැඹුරු අඟල් 3ක් ලකුණු කර ගන්නවා. ඉතින් ඒක ඔයාලටත් ඒ විදිහට ඔයාගේ කරවට මිනුම හතරෙන් බෙදලා ඒ මම කියෝ ආකාරයට ලකුණු කර ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ රෙද්දේ ඇදෙන ස්වභාවය අනුව ඔයා කරපළල සහ කර ගැඹුරු තීරණය කර ගන්න අවශ්‍ය වෙනවා. ගොඩාක් වැඩිපුර ඇදෙන රෙද්දක් පාවිච්චි කරනවා නම් කරපළල සහ කර ගැඹුර අඩුවෙන් ලකුණු කර ගන්න.
ඉතින් ඒ වගේම දැන් මම මේ විදිහට මගේ උරහිස අඟල් භාගයක් පහත් කරගන්නවා. ඉතින් ඊට වැඩි ප්‍රමාණයක් පහත් කරන්න අවශ්‍ය නැහැ. මොකද ඕවර්සයිස් ටී-ෂර්ට් එකක් නිසා. ඉතින් ඒ විදිහට පහත් කරගත්ත මිනුමේසට මෙන්න මේ එල් හැඩය දක්වා තියෙන දුර මැන ගන්න. මැනලා ඒක දෙකෙන් බෙදාගෙන මේ විදිහට ලකුණු කරගෙන ඒ වගේම ඇතුළට අඟල් කාලක් ලකුණු කරගන්න. ඒ වගේම මුල් ලේසට උඩට අඟල් 3 කාලක් ලකුණු කරගෙන ඉදිරිපස පළුවේ අත්කට හැඩය තමයි මේ විදිහට ඇතුළට හාරවලා අපි අඳගන්නේ. දැන් අපි අපේ ටී-ෂර්ට් එකේ සම්පූර්ණ උස ලකුණු කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මට අඟල් 33ක් අවශ්‍ය වෙනවා. ඔයාට අවශ්‍ය සු මැනලා ගන්න. ඒ වගේ මේකට උරහිස් මුට්ටුවෙන් අඟල් භාගයක් සහ යට වාටිය මැහෙන්න තවත් අඟලක් අඟල් එකමාරක් විතර එකතු කරලා මෙන්න මේ විදිහට ඉහළම රේඛාව ඉඳන් පහළට අවශ්‍ය කරන මිනුම මේ විදිහට ලකුණු කරගන්න. ඉතින් මට මේ කොලේ තියෙන ප්‍රමාණය මේ ප්‍රමාණය නිසා මම මේ ප්‍රමාණය මේ විදිහට තියා ගන්නවා. ඒ වගේම මෙන්න මේ විදිහට පපු රේඛාවේ ලකුණු කරගත්ත ප්‍රමාණයම පහළ රේඛාවෙත් ඔයාලට පුළුවන් ලකුණු කරගන්න. මේ විදිහට මැද නැම පැත්තෙන් නම් ලකුණු කරගන්න. ලකුණු කරගෙන මේ විදිහට පපු රේඛාවේ ඒ ලක්ෂය සමග මේ විදිහට පහළම ලකුණු කරගත්ත ලක්ෂය හරහා යන විදිහට මේ ආකාරයට රේඛාවක් ඇඳගන්න. ඉතින් මේ විදිහට අපි දැන් අපේ ඉදිරිපස කර හැඩය ඇඳගෙන තියෙනවා. දැන් මම මේ විදිහට අඟල් එකමාරක් පමණ පහත් කරලා පිටුපස කර හැඩයත් ඇඳ ගන්නවා. ඒක ඉතින් ඔයාලට කලින් ඇඳ ගන්න පුළුවන්. මම මේ විදිහට පසුව තමයි ඇඳගත්තේ. ඉතින් දැන් අපිට පුළුවන් මේ විදිහට අපේ කොලය කපා ගන්න. ඉතින් මේ විදිහට ඇඳගත්ත රේඛා දිගේ කපා ගන්න. ඒ වගේම පිටුපස පළුවේ තමයි කපා ගන්න. ඉදිරිපස පළුවේ අත්කට හැඩවල ඒ වගේම කර හැඩවල අපි පසුව තමයි මේ කොටසෙන් කපලා වෙන් කරගන්න. ඉතින් ඔන්න මෙන්න මේ විදිහට තමයි කපාගත්ත අපේ බ්ලොක් එක තියෙන්නේ. අපිට පුළුවන් දැන් මෙන්න මේ විදිහට රෙද්ද මත තියලා කපා ගන්න. මේ තියෙන රෙද්ද අස්වාටිය පැත්ත, ඒ වගේම මේ තියෙන රෙද්දේ පළල පැත්ත. ඉතින් ඔන්න මේ විදිහට පළල පැත්තෙන් මම දෙකට නමාගෙන තියෙනවා. 60 පළල රෙද්දක් තමයි මම අරගෙන තියෙන්නේ. මෙන්න මේ විදිහට අස්වාටි දෙක එකට හිටින්න තියාගන්න. ඒ වගේම ඔන්න මේ විදිහට දැන් මේ රෙද්ද ඇදෙන සුළු රෙද්දක් නිසා කපා ගන්න හරිම අපහසුයි. මේ විදිහට මුලින්ම පින් කරගන්න දෙපැත්තෙන්ම. ඊට පස්සේ ඔන්න මේ විදිහට මම නැවතත් රෙද්ද නමාගෙන මේ විදිහට බ්ලොක් එක තියාගන්නවා. තියාගෙන නැම පැත්තේ හිටින විදිහට තියාගෙන අපිට පුළුවන් බ්ලොක් එකේ හැඩයටම ඉදිරිපස පළුව සහ පිටුපස පළුව කියන කොටස් දෙකම එකවර කපා ගන්න. පසුව අපි කර හැඩය සහ අත්කට හැඩය වෙනස්කම් කරගන්නවා. ඉතින් ඔන්න මේ විදිහට කපාගෙන දැන් අපිට පුළුවන් ඉදිරිපස පළුවේ කර හැඩය සහ අත්කට හැඩය මේ විදිහට බ්ලොක් එක ආධාර කරගෙන ලකුණු කරගන්න. ඒ වගේම මේ විදිහට එක කොටසක් ඉවත් කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලට බ්ලොක් එක තියාගෙන කපා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ලකුණු කරගෙන කපා ගන්නත් පුළුවන්. ඉතින් එක කොටසක පමණයි මේ විදිහට ඉදිරිපස කර හැඩය සහ ඉදිරිපස අත්කට හැඩය කපා ගන්න. ඉතින් ඔන්න අපි දැන් මේ විදිහට කපාගත්ත කොටස් දෙක මෙන්න මේ විදිහට උරහිස් දෙකකට තියලා මුලින්ම අපි උරහිස් මුට්ටුව තමයි කරගන්න ලෑස්ති වෙන්නේ. ඉතින් මේ විදිහට මම මුලින්ම ඉදිරිපස පළුවේත් ඒ වගේම පිටුපස පළුවේත් හොඳ පිට ඇතුල් පැත්තට තියාගෙන කන පිට පැත්තෙන් අඟල් භාගයට උරහිස මුට්ටුව කරගන්නවා. ඒ විදිහට උරහිස මුට්ටුව කරගෙන තියෙනවා. දැන් අපිට පුළුවන් උරහිස ඕවර්ලොක් කරගෙන ඒ වගේම කරට රෙදිපටි කොටසක් අල්ල ගන්න. මම මේ විදිහට දැන් ඒ සඳහා කරවට මෙන්න මේ ආකාරයට මැන ගන්නවා. ඉතින් මේ විදිහට රෙද්ද අදින්නේ නැතිව සාමාන්‍ය විදිහට තියාගෙන කරවට ප්‍රමාණයට කොයිතරම් රෙදිපටියක් අවශ්‍ය වෙනවාද කියන වගේ තීරණය කරගන්න කරවට මැන ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ මැනගත්ත ප්‍රමාණයට වඩා අඟලක් වැඩියෙන් පටිය දිග ප්‍රමාණය තියෙන කපා ගන්න. ඒ වගේම මම පටි කොටසේ පළල ප්‍රමාණය අඟල් 2.5ක් වගේ අරගෙන තියෙනවා. ඉතින් පළල ප්‍රමාණය නම් ඔයාලට කැමති විදිහට වෙනස්කම් කරගන්න පුළුවන්. කරපටියේ පළල අවශ්‍ය ප්‍රමාණය අනුව තීරණය කරගන්න. ඉතින් ඔන්න මේ විදිහට දැන් මම මේ කපාගත්ත පටි කොටස එකට තියලා මෙන්න මේ විදිහට මූට්ටු කරගන්නවා. අඟල් කාලයට භාගයට වගේ මූට්ටු කරගන්න. ඉතින් මේ විදිහට අඟලක මහුන් ආස්ති වුණා අඟල් භාගයට මූට්ටු කරගන්න අවශ්‍ය වෙනවා. ඊට පස්සේ මේ විදිහට හොඳ පිට එකට තියාගෙන දෙකට නමා ගන්න. නමාගෙන මේ විදිහට මූට්ටු කරගත්ත ස්ථානයෙන් පටන්ගෙන මේ විදිහට දෙකට නමලා එකට තියලා මේ ආකාරයට මහ ගන්න. මේ විදිහට මහ ගත්තම මේක කරට තියලා මූට්ටු කරගන්නේදී අපිට හරිය පහසුයි. ඉතින් ඔන්න දැන් මේ විදිහට මම 60 කොටස අරගන්නවා. අරගෙන පිටුපස පළුවේ කරේ හරි මැද සොයා ගන්නවා. ඉතින් පිටුපස පළුවේ කරේ හරි මැදට මෙන්න මේ විදිහට අපි අර මූට්ටු කරගත්ත ස්ථානීය තියාගන්න. මොකද මූට්ටුව ඒ විදිහට පිටුපසට තියාගත්තම මූට්ටු කරගත් එක වැඩිපුර පේන්නේ නැහැ. ඉතින් අඳුමක පිටුපසට තමයි අපි මේ වගේ මූට්ටු වෙච්ච ස්ථාන තියාගන්නේ. තියාගෙන මෙන්න මේ විදිහට අඟල් කාලයට වගේ මහගෙන යන්න. මේ විදිහට කරට තියලා මහගෙන යන්න.
ඉතින් ඔන්න ඊට පස්සේ අපිට පුළුවන් කරවට ඕවර්ලොක් කරගන්න. ඉතින් ඔන්න මම මේ විදිහට ඕවර්ලොක් කරගෙන ඇවිත් තියෙනවා. දැන් අපිට පුළුවන් මේ මූට්ටු කරගත්ත මූට්ටු කොටස මෙන්න මේ පැත්තට හරවන්න. ඒ කියන්නේ අපි මහාගත්ත පටි කොටස පැත්තට වෙන්න නෙමෙයි අපේ ඇඳුම පැත්තට වෙන්න හරවලා මේ විදිහට ළඟින්ම මැස්මක් මහගෙන යන මූට්ටුව සමග සමාන්තරව තියෙන විදිහට ළඟින්ම මේ ආකාරයට මැස්මක් මහගෙන යන. එතකොට කරට හොඳ ශක්තිමත් බවක් ලැබෙනවා. ඒ වගේම තමයි මේ විදිහට මහගනිද්දින් ඔයා මේ රෙදි වලට ගැළපෙන ඉදිකටුව පාවිච්චි කරන්න. මම වෙනම ඉදිකටු සම්බන්ධ පාඩමක් අරගෙන ඇවිත් තියෙනවා. ඒ පාඩම් බලලා අවශ්‍ය කරන ඉදිකටුව තෝරගන්න පුළුවන්. මොකද මම පාවිච්චි කරන ඉදිකටුව මම කිව්වට වැඩක් නැහැ. මොකද ඔයා පාවිච්චි කරන ෆැබ්‍රික් එක අනුව ඒක වෙනස් වෙන නිසා. හරි ඉදිකටුව භාවිතා කරොත් ඔයාට මේ විදිහට හැකිලීමකින් තොරව ලස්සනට මහගන්න පුළුවන්. ඉතින් දැන් මේ විදිහට අපි අපේ අත්කට වට ප්‍රමාණය මැනගන්න අවශ්‍ය වෙනවා. සම්පූර්ණ ඉදිරිපස පළුවේ සහ පිටිපස පළුවේ ප්‍රමාණය මැනගන්න අඟල් 19මාරක් තියෙනවා. ඒ වගේම මේ විදිහට දෙකට නමල උරහිසේ සිට රැගල් උස ප්‍රමාණය, ඒ කියන්නේ අත්කට උස ප්‍රමාණය මැනගන්න අඟල් 9ක් තියෙනවා. අපි බ්ලොක් එකේ ලකුණු කරේ අඟල් 9මාර උනාට උරහිස් මෝට්ටුවට අඟල් භාගයක් ගියාම අඟල් 9යි දැන් තියෙන්නේ. ඉතින් ඔන්න දැන් අපිට පුළුවන් මේ විදිහට කොලයක අපේ අත ලකුණු කරගෙන පසුව රෙද්ද මත තියලා කපා ගන්න. කොලයක් අරගෙන දෙකට නමාගෙන මම මේ විදිහට අඟල් 9මාරක ප්‍රමාණයක් මෙන්න මේ විදිහට මැද නැම් ඉඳන් ඉදිරියට ලකුණු කර ගන්නවා. අපි අර මුලින් බ්ලොක් එකේ ලකුණු කර ඇඟල් උස ප්‍රමාණයම තමයි ලකුණු කරගන්නේ. අත්කට උස ප්‍රමාණය. ඊට පස්සේ ඒකාවක් ඇඳ ගන්න. ඒ වගේම දැන් අපිට පුළුවන් මෙන්න මේ විදිහට අඟල් 14 වෙන මගේ උරහිස මිනුම ටේප් එක හතරට නමලා හතරෙන් බෙදාගත්ත මෙන්න ප්‍රමාණය මෙන්න මේ විදිහට ලකුණු කර ගන්න. ඉතින් මේ විදිහට ලකුණු කරගෙන මම මෙන්න මේ විදිහට අද රේඛාවක් ඇඳ ගන්නවා. දැන් අපිට පුළුවන් මේ අද රේඛාව ටේප් එක මේ විදිහට තියලා දෙකෙන් බෙදා ගන්න. ඒ වගේම මේ කොටස් නැවතත් දෙකෙන් බෙදා ගන්න. ඊට පස්සේ මේ විදිහට මෙතන ඉඳන් එළියට අඟල් කාලකුත් මෙතන ඉඳන් ඇතුළට අඟල් කාලකුත් ලකුණු කරලා අත්කට හැඩය මෙන්න මේ ආකාරයට යන විදිහට ලේසියෙන්ම ඇඳ ගන්න පුළුවන්. ඉතින් ඔන්න දැන් මම ලෑස්ති වෙන්නේ මගේ අඟල් 19මාරක් වුණු සම්පූර්ණ 60 කොටසේ අත්කට ප්‍රමාණය මේ විදිහට දෙකෙන් බෙදා ගන්නවා. ඒ දෙකෙන් බෙදාගත්තට පස්සේ එන ප්‍රමාණයට තවත් අඟල් භාගයක් එකතු කරගත්ත ප්‍රමාණය මෙන්න මේ විදිහට අත්කට ප්‍රමාණය මෙන්න මේ ආකාරයට අපි ඇඳගත්ත සැඩය මැනගත්තම තියෙන අවශ්‍ය වෙනවා. ඉතින් මට හරියට මේ ප්‍රමාණය තියෙනවා. ඉතින් ඔයාට මේ ප්‍රමාණය හරියට මෙන්නේ නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මේ රේඛාවෙන් ඉදිරියට ඒ ප්‍රමාණය වැඩි කරගන්න. ඉතින් එහෙම නැත්නම් ඔයාට අත කොටස 60 කොටස අල්ලද්දි මදි වෙනවා. ඉතින් ඒ නිසා මේ විදිහට කරගන්න. ඒ වගේම ඔන්න දැන් මම ලෑස්ති වෙන්නේ මගේ අතේ උස ප්‍රමාණය ලකුණු කරගන්න. මට අඟල් 8ක උස ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඒකට මම උරහිස මූට්ටු වෙන්න අඟල් භාගයක් සහ අත අග වාටිය මැහෙන්න තවත් අඟල් 1මාරක් විතර එකතු කරගෙන මෙන්න මේ විදිහට අවශ්‍ය ප්‍රමාණය ලකුණු කරගන්නවා. ඉතින් මේ විදිහට මම අඟල් 10ක් පමණ තියාගන්නවා. ඒක ඔයාලට කැමති විදිහට වාටියේ පළල අතේ වාටියේ පළල ප්‍රමාණය අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔන්න මම මේ විදිහට ලකුණු කරගන්නවා. ඒ වගේම දැන් අපිට පුළුවන් අත අග ප්‍රමාණය මැනගන්න. මම අඟල් 10ක් තියාගන්නවා. ඒක දෙකෙන් බෙදා ගන්නවා. මගේ අත අග 10 දෙකෙන් බෙදාගත්ත මෙන්න අඟල් 5ට මම තවත් අඟලක් එකතු කරලා තමයි වෙනදා අපි ලකුණු කරගන්නේ අපේ අත අග වට. නමුත් අද මම තවත් ඒකට අඟල් දෙකක් එකතු කරන ඕවර්සයිස් ටී-ෂර්ට් එකක් නිසා ටිකක් වැඩිපුර අත අග වටක් තියාගන්නවා. ඔයාට කැමති විදිහට වෙනස්කම් කරගෙන අත අග වට ලකුණු කරගන්න. ඉතින් ඔන්න දැන් මම මේ විදිහට කපාගෙන අපිට පුළුවන් මේ විදිහට මැද කට් මාක් එකක් දාගන්න. ඉතින් ඒ වගේම මේ විදිහට තමයි අත කොටස තියෙන්නේ. දැන් අපිට පුළුවන් අර කලින් 60 කොටස කපාගත්තා වගේම රෙද්ද දෙකට නමාගෙන නැවතත් මේ විදිහට දෙකට නමා ගන්න. ඒ වගේම මැද නැම පැත්තට මේ විදිහට කොලේත් නැම පැත්ත තියාගෙන මේ විදිහට අත කොටස ලේසියෙන්ම කපා ගන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට මැද කට් මාක් එකත් මේ වෙලාවෙම දාගන්න. දැන් ඔන්න අත කොටසත් කපාගෙන තමයි තියෙන්නේ. දැන් අපිට පුළුවන් මේක 60 කොටසට තියලා මහගන්න. මෙන්න මේ විදිහට තමයි කපාගත්ත අත කොටස තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මේ විදිහට දැන් ඔයාගේ කට් මාක්ස් දාගත්ත ස්ථානය හරියටම 60 කොටසේ උරේස මූට්ටුවට තියෙන්න මේ විදිහට තියලා පින් කරගන්න. ඉතින් අත කොටසේ නම් මම මේ සඳහා ඇතුළට අඟල් කාලක් හාරවල කපාගත්තේ නැහැ. ඉතින් අවශ්‍ය නම් ඉදිරිපස පළුවේ මේ විදිහට අත කොටසේත් අඟල් කාලක් ඇතුළට හාරවල කපා ගන්න පුළුවන්. ඉතින් ඔන්න මුලින්ම මම උරහිස් මූට්ටුව තියෙන ස්ථානයෙන් මහන්න පටන් ගන්නවා. මෙන්න මේ විදිහට මහගෙන යනවා. මේ විදිහට එක පැත්තක මහගෙන ඊට පස්සේ ආයෙත් අනිත් පැත්තට හරවලා ඉතිරි කොටස මහ ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේක ඔක්කොම පින් කරගෙන මහ ගන්න. මම මේ විදිහට පින් කරගන්නේ නැතිව තමයි මහ ගන්නෙ. මේ විදිහට අත කොටස 60 කොටසට තියලා මූට්ටු කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහටම තමයි අපි අපේ අනිත් පස
අත් කොටසත් තියලා මෝට්ටු කරගන්න. ඉතින් ඔන්න ඒ විදිහටම මම අනිත් අතත් මහ ගන්නවා. ඒ වගේම මහාගත්ත අත් කොටස් මේ විදිහට මම ඕවර්ලොක් කරගන්නවා. ඉතින් 4way වගේ ෆැබ්‍රික් එකක් පාවිච්චි කරනවා නම් ඕවර්ලොක් කරන එක අත්‍යවශ්‍ය නැහැ. මොකද නූල් ඇදෙන්නෙත් නැති නිසා. ඉතින් ඔයාලට තියෙනව නම් මේ විදිහට ඕවර්ලොක් කරගන්න. ඒ වගේම ඔන්න දැන් මම මේ විදිහට සයිඩ් මූට්ටුව කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. අත් කොටස් වල අත් දෙක මේ විදිහට මැද නැම්මෙන් හරියට නැමෙන්න. එකට තියාගෙන මේ විදිහට සයිඩ් මූට්ටුව කරගන්න. ඉතින් ඒ වගේම මේක දැන් ටිකක් ඇඟට ලිහිල්ව ලොකු ටී-ෂර්ට් එකක් තමයි ටී-ෂර්ට් ඩ්‍රෙස් එකක් තමයි මහගෙන තියෙන්නේ. වට එහෙම නැත්තම් ආයෙම අවශ්‍ය නැත්තම් මේ අවස්ථාවේ පුළුවන් සයිඩ් එකෙන් වැඩිපුර මේ වෙලාවේ සයිඩ් මූට්ටුව ගහද්දි වැඩිපුර වාසි තියෙන්න ගහගන්න. ඉතින් ඔන්න දැන් අපිට පුළුවන් සයිඩ් ඕවර්ලොක් කරගෙන මෙන්න මේ විදියට යට වාටිය, ඒ කියන්නේ ඇඳුමේ යටම වාටිය මෙන්න මේ විදියට නමල මහ ගන්න. ඉතින් යටම වාටිය ටිකක් මේ විදියට මහතට මහ ගත්තාම, ඝනට මහ ගත්තාම හරිම ලස්සනට තියෙනවා, ඇකිලෙන්නේ මුකුත් වෙන්නේ නැති වෙන්න. ඒ වගේම මහද්දි මේ විදියට අතින් අදින්න එපා. අතින් අදින්න නැති වෙන සාමාන්‍ය විදියට මැෂින් එකේ මේක යන්න අරින්න. එහෙම නැති වුණාම ඇදලා මැහුවොත් මහල් ඉවරුණාම මේක හැකිලිලා වගේ තියෙනවා. ඉතින් අන්නේ ක්‍රම අනුගමනය කරන්න. ඉතින් ඔන්න මේ විදිහට බලන්න හරිම ලස්සනට යට වාටිය මැහිලා තියෙනවා. ඉතින් මේ විදිහටම ඔයාලට පුළුවන් අතඅග වාටියත් මෙන්න මේ විදිහට දෙස්තරයක් නමලා මහ ගන්න. අතඅග වාටිය ටිකක් මහතට මහ ගන්න. ඉතින් ඔන්න මෙන්න මේ විදියට ලස්සනට ටී-ෂර්ට් ඩ්‍රෙස් එකක් මම ඔන්න මහගෙන තියෙනවා. දැන් ඔක්කොම වැඩ ඉවර කරගත්තම මේ විදිය පෙනුමක් තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මටත් ඒ වගේම චූටි බබාටත් මම මේ විදියටම ටී-ෂර්ට් ඩ්‍රෙස් එක මහගත්තා. ඉතින් ඒකෙත් වෙනස්කම් කරන්න නැහැ. බබෙකුට උනත් අපිට මහගත්ත විදියටම තමයි මහ ගන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ කාල ගොඩ දෙනෙකුට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. මොකද විශේෂයෙන්ම මේ දවස්වල ගොඩාක් ජනප්‍රිය විලාසිතාවයක් නිසා. ඉතින් එහෙනම් ඔයාලත් මේ විදියට ලස්සනට ඇඳුම් මහ ගන්න. ඒ වගේම මහනඳුම් වල ෆොටෝස් Motherboard with ishu කියන අපේ public Facebook group එකත් සමග share කරන්න අමතක කරන්න එපා. යාළුවන්ටත් බලන්න මටත් බලන්න. ඒ වගේම ඔයාලට මොනවා හරි මහදී ඇතිවෙන ගැටලුවක් තියෙනවා නම් පහලින් comment කරගෙන යන්න. ඒ වගේම ඔයාලට ඇතිවෙන ගැටලු group එක සමග බෙදා ගන්න පුළුවන්. ගොඩක් අය ඉන්නවා ඔයාලට උදව් කරන්න. ඒ වගේම මතක් කරනවා මේ වීඩියෝ කාට ප්‍රයෝජනවත් වුණා නම් like එකක් comment එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඒ වගේම channel එකට subscribe වෙන්න. ඉතින් එහෙනම් ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ගිහින් එන්නම් මං ඉෂු.